ඉතින් සුත් ඔයා මට හොරා කියනවද? හායි හායි කොල්ලෝ ටික මොකද වෙන්නේ ඉතින්? ඔන්න ඉතින් අලුත් අප්ඩේට් එකේ පළවෙනි වීඩියෝ එක ඈ. ලකි රොයල් එකට මෙන්න මේ කිට් එක ඇවිල්ලා තියෙනවා. අර වෙපන් රොයල් එක අයින් වෙලා. මම මේකෙන් ගෝල්ඩ් 1000ක් කරකවනවා කියන්නේ මට නිකන් ජෙම් 2000ක් කරකැවුවා වගේ. අලුත් කිට් එකක් ඇවිල්ලා තියෙනවා. ඒකෙත් ෆස්ට් එඩිෂන් කියලා ගහලා තියෙන. කරකවලා බලමු එයිද කියලා. ජෙම් 1200ක් වගේ දාගත්තේ මන්ත්ලි වීක්ලි ඇයි. බලමු ඉතින් අපි ඉතින් හොරකම් කරන්න නැති හින්දා ගරින් සමහරට කලින් දෙන්න පුළුවන්. බලමු ඉතින් එහෙම දෙයිද කියලා නේ. සර්ව සාධාරණවට පොප් කරන හින්දා. කුඩු සල්ලි අම්මට සිරි වෙනවා. දෙයියේ ෆස්ට් එඩිෂන් බැච්. අම්මට උඩු අඩෝ ඒක වාසි කිට් එක ඈ. ඇනිමේෂන් එක අමාරු. අඩ්ඩා. ජෙම් කීයෙන්ද බං ආවේ? එකසිය දොළහේ තුනකින් වගේ ආවේ නේ. එකසිය දොළහේ තුනෙන් ආවේ. බැක්පැක් එක ආවේ නෑ. පොඩ්ඩක් කරකවලා බලමු තව පොඩ්ඩක් ඉතින්. එයා ආදල ටෝකන් කොහොමත් හම්බ වෙනවනේ. එම් මට ඉතින් ඉන්න හිටන ඉවරයක් නෑ. හරියන්නේ නෑ. බෑග් එක නම් එන්නේ නෑ වගේ. බෑග් එක ටෝකන් වලින් ගමු නේ. ඒතොර ඉවෙන්ට් එක ඉවරයිනේ. එක්ස්චේන්ජ් 60යි. අවුලක් නෑ. ටෝකන් 60කට අවුලක් නෑ. එහෙනම් ඒකත් අරන් දැම්මා. ඉවෙන්ට් එකත් ඉවරයි. YouTube channel එකක් හදලා තියෙනවා. පුළුවන් කට්ටිය සබ්ස්ක්‍රයිබ් කරන් යන්න. අවුලක් නෑ. බැරි නම් ඒත් කමක් නෑ. බෑ නෙවෙයි සබ්ස්ක්‍රයිබ් කරිය පල දුපේ යන්න. හොර පැටියා අහිංසක කොල්ලොන් ඇකවුන්ට් උස්සන ගං කබරයා.